To another gameplay video. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Dual Block Minecraft 3D. ඔන්න ඉතින් මේ ගෙනාවේ part 2 නැත්තම් එපිසෝඩ් 2. හරි. අපි පට්ට ගාලා දැන් පටන් ගමු. එපිසෝඩ් 1 එක දැම්ම, ඒක දැක්කේ නැත්තම් මගේ channel එකට ගිහිල්ලා බලන්න. හරි. දැන් අපි පට්ට ගාලා ගිහිල්ලා ස්ටෝන් අම්මට පොඩි සොම්බියෙක් ඉන්නවා. හරි අපි යමු ස්ටෝන් ටිකක් මයින් කරමු. හරි. ලෙදර් ආමර් හැදුවා. ටිකක් තියෙනවනේ. අම්මා. හරි. බලමු ලෙදර් ආවද නෑ. වැඩක් නෑ. හරි. මොකද්ද බං මේ මොනවද පලයන් යන්නේ. හරි. ගැම්මෙන් යමු. හරකෙක් නැද්ද? හරකෙක් මේ කාලේ හරක් කන වචන. පොඩි එකා නිකන් ගෙදර මට මේ කෑ ගහන එක. ඈ අඩු ගුණු. වැඩි උන් කෑ ගහ පොඩි උන් කෑ ගහන. හරි. තව හරකෙක්, තව හරකෙක්, තව හරකා, තව හරකා, තව හරකා, තව හරකා. මට ලෙදර් තාම හම්බ වුණේ. හරි, ඌරෙක් හැදුවා. හරි. මොකද පැත්තේ එහෙම ස්ටෝන් එහෙම තියෙනවද? මේ එපිසෝඩ් එකේ මගේ ටාගට් එක වෙන්නේ ස්ටෝන් ටිකක් මයින් කරන්න. අම්මට කුඩු කිව්වා විතරයි බං මේ තියෙන්නේ. ඒ පොඩ්ඩක් පට ගාලා. ස්කෙලටන් එහෙම ඉන්නවද දන්නේ නෑ බං, බයයි. හතරක් විතරක් ඇති දැන්ට. දැන් පැනපන්, පැනපන්, පැනපන්. දැන්ට ඇති, දැන්ට ඇති. ඈ? ආච්චි කෙරේ අයන්, අයන්. මට අයන් බං, අයන්, අයන්, අයන්. බං අයන්. ලෝකේ වටින අයන් බං. එකතු කරපුවම හරි. අයන්. අයන් කියන්නේ ලෝකේ වගේ බං. හරි. ගත්ත තව අයන් ටික. තව, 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 තව. දැන් කොහෙද? හරි. මේකත් මයින් කරා. හරි, පට පට ගාලා අයන් ටික මයින් කරමු. හරි. No, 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 no. No way I'm staying. අයියෝ, අයියෝ. හරි, අර අපි ඉන්න එකේ ස්ටෝන් ටික ඉතින් මයින් කරගන්න. පදින බං. තෙරපින එක. ඔයාට ගේද ඔයාගේ ඉතින් මට මාර බඩගින්නක් බං. පොඩ්ඩක් පෝක් කන්න. In business, computing, law, engineering, biometric science, or technology. Inspire your අම්මා බං කරගන්න බලපන්. ස්ටෝන් එක කොතනද එන්නේ? Marvelous girl. ආ එකෙක් විතර. Magic better. පොඩ්ඩක් තව පට ගාලා ස්ටෝන් ටික. හරි. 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 හරි, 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 ගත්ත, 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 ගත්ත. පස්සේ කොන ගන්න ගත්තා. ෆර්නස් එකක් හැදෙනවා. ඊට පස්සේ ෆර්නස් එක අරගෙන මම ඒක අරලා ඕක අරගෙන මං අයන් ටික ස්මෙල්ට් කරනවා. රන්දිකයි මාව වඩාගෙන යන්නේ. මොකද මචං මම ඇවිල්ලා පට්ට ලකි පොරක්. දන්නවද? දැන් ඔය යන වැඩේට මාව එක්කන් ගියා නම් ඔය එහෙම හරියනවා. හරි, දැන් කෙලින්ම මේ ස්මෙල්ට් වෙනකම් මම කෙලින්ම මගේ මොකක් හරි වෙන වැඩක් කරගන්න. බං මාර මට තාම මේ ගේම් එක හයන් හොයාගන්න බැරුව ඔන්න ප්‍රථම වතාව හොයාගත්තා. පට්ට ගැම්මක් තමයි. ස්ටෝන් ආමර් හදන ටාගට් එක බං අයන් ආමර් හදන ටාගට් එක බං. ඒක තමයි පෙර පින කියන්නේ. හරි. එහෙනම් අපි අදටත් නෑ දැන්.. අපි බකට් එකක් අරන් යන්න. හරි. තව ගොඩාක් ස්මෙල්ට් වෙන්න තියෙනවා. අපි ඒ ටික ස්මෙල්ට් වෙනකන් ටිකක් බලන් ඉමු. හදිසියක් නෑ නේද මචං? විනාඩි 7ක්වත්. හරි, තව එකයි. මාර වැඩක් නේ බං මේක. ඇයිද? ඇයි කියලා අහන්නේ? අර රන්දික මාර විදියට මිනිස්සු අල්ල ගන්නවා. අපි මේ අවුරුදු ගණන් කරන වැඩ උන් දවසෙන් දෙකෙන් කරලා මේ උන් මිනිස්සු අල්ල ගන්නවා. මොකද්ද උනේ කියන්නේ? පක්ෂ විපක්ෂ හැම එකම try කරන්නේ ඌව බාගන්න. ජනප්‍රියයිනේ බං. ඔය හරි, තව එකක්. එහෙනම් සර්ච් එහෙම එකක් නැද්ද? අර එච්චර නෑනේ බං. පොඩ්ඩක්, පොඩ්ඩයි, පොඩ්ඩයි. තව දෙකයි. දැන් බලන්න. ඒ තව භාණ්ඩයක් අර. මං කියනකොට ගේම කරමු. පිකැක්ස්. අවුරුදු දෙක තුනකට ඇඳේ ඉන්නේ. මොකද මූට දේවල් එපා වෙනවා. මං ගාව තව ස්ටික් තියෙද්ද? නෑ බං, පලයන්. එන්නේ හරි. මේ ඔයාලා කොහෙ කොළඹ යනවා කියලා? ඒ වැඩේ කැන්සල් වුණා. ඒ මොකද? ඇයි මොකෝ කියන්නේ ඉතින් ඒත් තිබ්බ මීටින් එක කැන්සල් වුණා. මොකද අනේ? අර කඩ වීදියේ වැඩේට මොකක් හරි ගේමක් අදින්න බැරිද? ඇයි දැන් එහෙම කියන්නේ? මට අහන් ඉන්න බෑ ඒ. බලන බලන තැන අරුගේ නම කියන්නේ. කාගේද? රන්දිකයාගේ. මේ කතාව නම් ඇත්ත. ඒ මම දැන් පරණ කඩ වීදිය ගැන කතා කරද්දි සර් එහෙම තමයි කියන්නේ. දැන් මං ගැන මොනවද කියන්නේ? සර් තමයි කැඩුවේ කියේ. හරි ඉතින්. ඒ මේ ඉතින් අලුත් කඩ වීදිය ගැන කතා කරද්දි රන්දිකයා නම කියනවා. අනිත් හරි. එක තමයි ඒ ඉඩමත් උන්ගේ වීම. හරි. මම චුට්ටක් සද්ද නැතුව හිටියේ නිකන්. සර් හරි. දන්නේ මුං ගාව තියෙන ගේම. අද ඉතින් සුපිරි ටාගට් එකක් හදාගත්තා. එහෙනම් කොල්ලෝ අදටත් අපි මේක අවසන් කරමු. එහෙනම් කොල්ලෝ අපි ගියා. බායි. ඔව් ඉතින් එහෙම නොකරත් බෑනේ දැන් කාලේ හැටියට. හැබැයි මේකට ගේමක් අදින්න පට්ට චෑන්ස් එක ඈ මේක. අපි හිතපු තරම් ඉක්මනට කඩ වීදිය හදලා ඉවර කරන්න වෙන්නේ නෑ. ඒ මොකෝ මෙහෙම කියන්නේ? නෑ.